මිස් රොමැන්ටික්ගේ හෝම් ගාඩන් එකෙන් තමයි අද මේ වීඩියෝ කරන්න ආවේ. ඉතින් එදිනෙදා ආහාර වලට ගන්න පුළුවන් එළවලු ඊටාම කුඩා ප්‍රමාණවලින් Tamanගේම ගෙවත්තේ වසවිස නැතිව වගා කරන්න පුළුවන් නම් කොයිතරම්නම් වටිනවද? ඉතින් පිටරටකට ඇවිල්ලා පැය 24 ඔන් ඩියුටි රාජකාරියේ යෙදෙමින් තමයි මම මේ පුංචි වගාවක් කරගෙන යන්නේ මගේ පරිභෝජනය සඳහා. ඇත්තෙන්ම කිව්වොත් මගේ විතරක් නෙමෙයි තව අනෙකුත් අය සමගත් මේ අස්වැන්න බෙදා ගන්න තරම් මේ අස්වැන්න මට නෙලා ගන්න ලැබෙනවා මගේ පුංචි ගෙවත්තෙන්. ඉතින් අද බලමු අපි කොහොමද Tamanගේම ගෙවත්තේ මිංචි වගාවක් කරගන්නේ කියලා. මිංචි කිව්වම ගොඩක් දෙනෙකුට මතක් වෙන්නේ මිංචි සම්බෝලය. මේ මිංචි සම්බෝලයක් හදා ගන්නටත් කඩෙන් එහෙම නැත්නම් පොලේ දුවන්නේ නැතිව මිංචි මිටක් කඩා ගන්නට දැන් ඔයාලටත් පුළුවන් වෙනවා මේ වීඩියෝ එක බැලුවට පස්සේ. මිංචි ගැන කතා කරද්දී මිංචි වර්ග ගොඩක් තියෙනවා කියලා ඔයා දන්නවද? ස්පියර්මින්ට්, පෙපර්මින්ට්, ස්ක්‍රීන්මින්ට්, ෆ්ලේවර්මින්ට් මේ වගේ රසවල් ගොඩක් තියෙනවා මේ මිංචි වල. ඒ අතරින් අපි නිතරම ආහාරයට ගන්න ලැබෙන්නේ අපිට පොලේ සුපර් එකේ වගේ තියෙන්නේ ස්පියර්මින්ට් කියන මිංචි වර්ගයයි. ඉතින් බලමු කොහොමද මේ ස්පියර්මින්ට් කියන මිංචි වර්ගය ලේසියෙන් පහසුවෙන් වගා කරගන්නේ කියලා. ටිකක් සීතල පරිසරයක හිරු එළිය කෙලින්ම පතිත නොවන ටිකක් හේමන තියෙන පරිසරයක් තමයි ගොඩාක් සුදුසු වෙන්නේ. ඒත් හිරු එළියත් අත්‍යවශ්‍යමයි. ඉතින් මේට යොදාගත යුතු පස වෙන්නේ සාමාන්‍ය පසට මම එකතු කළා ගොම පොහොර එකට එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේ මිංචි වගාවල් මල් පෝච්චියක වුණත් වගා කරගන්න. හැබැයි ඉතින් මුලින්ම මමත් මේ විදියට පුංචි පෝච්චි වල තමයි මිංචි වගාව කළේ මේ විදියට. පසුව මම මිංචි බිම් පොළවෙත් කුඩා ප්‍රමාණයක වගා කළා. වෙනත් කිසිම පොහොර යෙදීමක් අවශ්‍ය වෙන්නේ නැහැ මේ මිංචි වගාවට. වතුර සහ හිරු එළිය සමග සෙවණත් හොඳින් තියෙනවා නම් මිංචි වගාව බලා ඉද්දිම සරුසාරව වැඩෙනවා. ඉතින් මල් පෝච්චියක් භාවිතා කරනවා නම් මේ මිංචි වගාව කරන්න ගොඩක් ගැඹුරු භාජනයක් නැතිව පැතලි භාජනයක් තෝරා ගන්න. මොකද මේ මිංචි වගාව ටිකක් ව්‍යාප්ත වෙන වගාවක් නිසා. බිම වගා කරන්නට හිතනවා නම් ගොඩක් සැලකිලිමත් වෙන්න. මොකද වෙනත් භෝග වර්ග එකට මේ මිංචි වගාව කරන්න එපා. මොකද අනිත් භෝගයන් වසාගෙන මේ මිංචි ව්‍යාප්තව යැවෙන නිසා. ඒ වගේම වතුර සතියකට 3 වතාවක් එකතු කරගන්න අනිවාර්යෙන්ම තියෙනවා නම් වතුර දැමීමක් අවශ්‍ය වෙන්නෙම නැහැ. වතුර එකතු කරද්දි මම පරිස්සමෙන් කරන්න මේ මිංචි කියන්නේ ඊටමත් මුදු පැලෑටියක් නිසා ඊට ඉක්මනින් මේ මිංචි කොළ තැලිලා පොඩි වෙන්න පුළුවන් නිසා ගස් මුලට වතුර වත් කරන්න වග බලා ගන්න. ඉතින් මේ මිංචි වගාව අවුරුද්දක් පමණ කාලයක් තමයි හොඳ අස්වැන්නක් ලබා දෙන්නේ. අවුරුද්දකට පස්සේ නැවතරි පොටින් ක්‍රමයට ඒ කියන්නේ නැවත වගා කරන්න අවශ්‍ය වෙනවා. එහෙම වගා කළොත් අපිට ඊළඟ අවුරුද්දෙත් හොඳ මිංචි අස්වැන්නක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ මිංචි වගා කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි ඇට වලින් සහ අනෙක මිංචි දඬු වලින්. ඉතින් මම නම් සාර්ථකව මේ මිංචි වගාව කරන්න මිංචි දඬු රෝපණය කිරීමෙන් තමයි. ගොඩක් වෙලාවට ඔයාලා පොලෙන් හෝ සුපර් එකෙන් මිලදී ගන්න මිංචි මිටියක දඬු කොටස කපලා වතුර භාජනයක දාලා දවස් 4-5ක් තියන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දඬු වලින් පුංචි මුල් අද්දලා තියෙනවා. ඊට පස්සේ දඬු අපිට හිටව ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් සමහර මිංචි දඬු වලට මුල් අද්දලා තියෙනවා. අපි දැනට හිටලා තියෙන මිංචි වගාවෙම අපිට පුළුවන් ඒ මිංචි දඬු කඩලා අරගෙන නැවත හිටවන්නටත්. ඉතින් මේ වගේ වගා කරගත්ත මිංචි වල දළු නෙලා ගන්න ඕන වරින් වර කොයිම වෙලාවකදීවත් මේ වගේ මිංචි ගස්වල මල් නම් එන්න දෙන්න එපා. මොකද මිංචි ගසේ තියෙන සියලුම සරුසාර බව මේ මල් වලට උරා ගන්නවා. ඊට පස්සේ මිංචි ගසේ හොඳ ලොකු කොළ ලබා ගන්නට වෙන්නේ නැහැ. ගසේ නිස්සාර බවක් තමයි පෙන්වන්නේ. හැම නිතරම උඩින් තියෙන දළු කඩලා හෝ කපලා ගන්න. එතකොට නැවත අතුරු කිලි ගහ පුරාම වැවෙමින් ඊටම හොඳ ඇස්වන්නක මිංචි වගාවක් ඔයාට ලබා ගන්න පුළුවන්.
ඉතින් වෙළඳපොලේ ඉතාමත් හොඳ ඉල්ලුමක් මිංචි වලට තියෙනවා. ඒ නිසා ඔයාට ලොකු ඉඩක මේ මිංචි වගාව කරන්න පුළුවන් නම් අමතර ආදායමක් ලබා ගන්න පුළුවන් වැඩි දුර හිතලා බැලුවොත්. මේ වීඩියෝ එක පුරාවටම මම ඔයාලට පෙන්වුවේ මම මගේ ගෙවත්තේ වගා කරලා තියෙන මිංචි වගාවයි. ඉතින් මම මේවා වගා කරන්නේ ලංකාවේ නෙමෙයි පිට රටකට වෙලා පැය 24ම on duty රැකියාව කරන ගමන් ලැබෙන සුළු වේලාවක තමයි මේවාට වෙන් කරගන්නේ. ඉතින් මම මේ වගේ ගෙවතු වගාවක් කරලා ලබා ගන්න අස්වැන්න දැක්කම ලැබෙන සතුට නම් අප්‍රමාණයි. කවදාවත් මුදලට ගන්න බැරි Tamanගේ උත්සාහයේ ප්‍රතිඵලය හදවතේ සතුටයි. ඉතින් මිංචි පිළිබඳව මම ඉදිරියටත් වීඩියෝ අරගෙන එනවා කොහොමද මිංචි සම්බෝලයක් හදාගන්නේ. එතකොට මිංචි තේ හදාගන්නේ කොහොමද? එතකොට මිංචි වියලලා කල් තබා ගන්නේ කොහොමද? ඒ වගේ වීඩියෝත් මම ඉදිරියේදී අරගෙන එනවා. ඉතින් ආදරෙන් ඉල්ලනවා රැඳිලා ඉන්න මගේ channel එකත් එක්ක හැමදාමත්. මේ ඔයාලා දකින්නේ මම මල් පෝච්චි වල වගා කරලා තියෙන මිංචි වගාවයි. ඉතින් මල් ගහක් වවලා මල් පිපෙනකොට දැනෙන සතුටට වඩා ලොකු සතුටක් දැනෙනවා මේ වගේ වගාවක් කරලා අස්වැන්න ලබා ගන්නකොට. ඉතින් මේ විදිහට මල් පෝච්චි වල හදන මිංචි අලංකාරය සඳහා ගෙදරක ඉදිරිපසින් තියාගන්නත් පුළුවන්. ඉතින් මම මගේ ගෙදර වෑංගක යටින් මේ විදිහට මම ලස්සනට තියාගෙන ඉන්නවා මේ මිංචි මල් පෝච්චි වල හදලා. කාලයෙන් උපරිම ප්‍රයෝජනය ගන්න දවසක ලෝකය දිනන්න හැකි වෙනවා අනිවාර්යෙන්. ඉතින් මේ රොමැන්ටික් ආදරේ මගේ යාළුවෝ ඔයාලා හැමෝටම ඔයාලා මට ලබා දෙන සහයෝගය ගොඩාක් වටිනවා හැමදාම. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පොල් ගෙඩියක් හදලා ඉතින් එහෙම නාද කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like එකකුත් දෙන්න. ඔයාගේ යාළුවෝ අතර share කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් මේ වීඩියෝ එක පහලින් සටහනක් තියන්නත් අමතක කරන්න එපා. ඉතින් රැඳිලා ඉන්න මේ රොමැන්ටික් channel එකත් එක්ක හැමදාමත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ආයෙත් මම ඔයාලා අතරට එනවා. ඉතින් ආදරේ මගේ යාළුවෝ ඔයාලා හැමෝටම ගහකොළට ආදරය කරන්න ඔබටත් පෙරලා හැමදාමත් සතුටක් ඒ ගහකොළ ලබා දේවි. මේ වගේම වීඩියෝ එකක් අරගෙන මේ රොමැන්ටික් ආයෙත් එනවා ඔයාලා අතරට රැඳිලා ඉන්න මාත් එක්ක හැමදාමත්. ඔයාලා හැමෝටම විනහව සතුට නිරෝගී බව හැමදාමත් ලැබෙන්න කියලා ආදරෙන් ප්‍රාර්ථනා කරනවා.